අපි ආවා දෙවන වසරේ දෙවන සමාසිකයේ පටන් ගැනීමට. ඉතින් කට්ටිය පටන් ගන්නවත් එක්කම උයන්න තමයි ලෑස්ති වෙන්නේ. ඉතින් දැනට බත් එක එහෙම ඔක්කොම හදලා ඉවරයි. මෙතන අපි ගොල්ලෝ සෙට් එක වැඩ. ඉතින් කුරියා තමයි අපේ මේන් චෙෆ්. මචං මොනවද අපිට කන්න තියෙන්නේ? අද තියෙනවා රයිස් තියෙනවා. රයිස් එකේ මික්ස් එක මෙතන තියෙනවා. මෙයාගේ චිලි පේස්ට් එක තියෙනවා. එහෙනම් අපි කනකොට හම්බෙමු. කනකොට හම්බෙමු. ඔන්න කොල්ලෝ ටික කාලා ඉවරයි. කොහොමද තත්ත්වය? කොහොමද කෑම එක? කුරියත් හරියට පරිප්පු කරනවා. කෑමේ සරණ කරුණයි. ලස්සන රෙසිපි එකකින් හම්බ වෙනකන් ගිහිල්ලා එන්න.